සුරංගනාලක මම වෙල්ඩින් දිප්ලෝමාධාරී මට ස්කිල් ටෙස්ට් එකකට යන්න මාර්ගයක් වුණා කරලා තිබ්බා. ඉතින් මම හොයලා බැලුවා සාමාන්‍යයෙන් අපිට ස්කිල් එක දන්න අයට ට්‍රේනින් වෙන්න තැනක් ආයතනයක් තියෙනවාද කියලා. ඒතකොට මගේ යාළුවෙක් මට හම්බෙලා කිව්වා මෙන්න මේම සෙන්ටැබ් ආයතනය ඕගලන්ට ට්‍රේන් වෙන්න අවස්ථාවක් දෙනවා පොඩ්ඩක් කෝල් එකක් දාලා බලන්න කියලා. ඉතින් මම කෝල් කරා. ආයතනයේ ප්‍රධානියා අපේ උදව්ව තේරුම් අරගෙන අපිට වෙන්න ඕන දේ තේරුම් අරගෙන එතුමා අපිට කිව්වා මෙතෙන්ට එන්න ඔයා ට්‍රේනින් වෙන්න ඔයාලට හොඳ ට්‍රේනින් එකක් දෙනවා මෙතන එන්න කියලා. ඉතින් මම ෂුවර් කරේ නෑ මම එතනට ආවා. ආවට පස්සේ මට තේරුණා මෙතන ඉන්ස්ට්‍රක්ටර් කෙනෙක් ඉන්නවා සහ එයාට උදව්වට තව කීප දෙනෙක් ඉන්නවා. එයා මෙතන මම මිග් පොයින්ට් එකේ මිග් වෙල්ඩින් ඉගෙන ගන්න ආවේ CO2. මට මේ ප්ලාන්ට් එකේ මුලින් ඉඳන් එයා හැමදේම කියා දුන්නා. සහ වර්ක් පීස් එකේ අපිට නොතේරෙන දැන් සහ ඒකේ ටෙක්නික් හැමදේම මේ ආයතනයේ මේ ඉන්ස්ට්‍රක්ටර් අපිට කියා දුන්නා. ඉතින් අපිට ලොකු දැනුමක් මෙතනින් හම්බුණා. සහ හොඳ ප්‍රැක්ටිස් එකක් හම්බුණා. මේ ආයතනයේ ප්‍රධානීතුමා අපිට මේ ප්‍රැක්ටිස් එකට මැටීරියල් වලට හැම දෙයකටම උදව් කරා. ඉතින් උන්ට අපි ස්තුතිවන්ත වෙනවා. මොකද මේ අපි වගේ ස්කිල් ටෙස්ට් එකකට යන්න ඉන්න අයට දැනුම තියෙන අයට ප්‍රායෝගික ප්‍රැක්ටිස් එකක් ගන්න මේ වගේ තැනක් අපිට හදලා දීපු එක ගැන අපි ස්තුතිවන්ත වෙනවා. මොකද අද රටේ තත්ත්වයේ තියෙන වාතාවරණය අනුව ඇත්තටම මැටීරියල් ගෙන්නන්නවත් මැටීරියල් හොයාගන්නවත් අමාරුවක් තියෙනවා. නමුත් එතුමා මේ වගේ ඉගෙන ගන්න අයට සහ රට යන බලාපොරොත්තු වෙන අයට ස්කිල් ටෙස්ට් එකකට උදව් කරපු කිරීම පිළිබඳව අපි ස්තුතිවන්ත වෙනවා. මම ඉතින් ආරාධනා කරනවා මම වගේම ඉන්න තව අය ඉන්නවනම් මේ ආයතනයට එන්න බය වෙන්න එපා. බොහොම සුළු මුදලක් ගන්න. සාමාන්‍යයෙන් අපිට ගෙවීමට හැකි මුදලක් ගන්න. ඉතින් බය වෙන්න එපා. හැම උදව්වක්ම මේ ආයතනයෙන් කරනවා. දැනුම, ප්‍රායෝගික දැනුම සහ මේ ප්ලාන්ට් එක පිළිබඳ දැනුම හැමදේම උගන්වනවා. ඉතින් මම ආරාධනා කරන සියලු දෙනාටම මෙතනට එන්න බය වෙන්න එපා. ඕගොල්ලෝ හොඳ පුහුණුවක් ලබා ගන්න කියලා මම ඔක්කොටම ආරාධනා කරනවා.